فيا حب فيا وجد واشتياق لا يحد، فيا حب فيا وجد واشتياق لا يحد. يا رسول الله قلبي لم يزل باسمك يشدو. يا رسول الله. මම ස්වයං රැකියාවක් විදිහට බඩු කර්මාන්තයේ තමයි මගේ රස්සාව. මේ වෙනකන් අවුරුදු 8ක් විතර ඉඳන් මම පිට තැනක තමයි වැඩ කරේ. තමන්ගේ කියලා රැකියාව කරගෙන යන්න උපකරණ වල අඩුපාඩු තිබුණා. ඉස්ලාමික් කෙයාර් සොසයිටි ආයතනයෙන් මේ මට ලබා දුන්නු මේ උපකරණ ටිකට බොහොම ස්තුතියි. දැන් මට මගේ කියලා ව්‍යාපාරයක් කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉස්ලාමික් කෙයාර් කුවයිට් සංවිධානයට බොහොම ස්තුතියි. أبديا بهجة في الروح فاضت وسلام.